සියලු දෙනාම සාධුකාරයක් පවත්වලා තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා තෙවරක් නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුකාරයක් පවත්වන්න. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉද මෝදති පච්ච මෝදති කත පුඤ්ඤෝ උභ යත්ථ මෝදති සෝ මෝදති සෝ පමෝදති දිස්වා කම්ම විසුද්ධිමත්තනෝති. ගෞරවනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධි සම්පන්න කාරුණික බෞද්ධ පින්වතුනි, අද ඔබ සියලු දෙනාම මේ හවස් යාමේ එකට එකතු වී සිටින්නේ අප ලොවුතුරා අමා මෑණී බුදු පියාණන් වහන්සේ දේශනා කර වදාරන්නා වූ 84,000 ධර්මස්කන්ධයෙන් විදක් ශ්‍රවණය කිරීමටයි. ඉතින් පින්වතුනි, පෙර රජගහ නුවර චුන්ද සූකර නම් ඌරන් මරණ වැද්දෙක් සිටියා. මොහු 55 වසරක් එක දිගට ඌරන් මරා විකුණා මුදල් උපයනවා. මොහු ඒ 55 වසරකටම ඌරන් මරලා විකුණපු මුදල් වලින් ළඟ තිබූ විහාරයට ගොස් කිසි දානයක්වත් පිනක්වත් මොකක්වත් නොකර නිකම්ම සිටිනවා. මොහු එහෙම ටික කලක් සිටිනකොට අර ඌරන් මරපු විදිහටම මොහු ලෙඩ වෙන්න පටන් ගන්නවා. ඔහුගේ ශරීරේ බරපතල රෝගයක් ඇති වෙලා මොහු අර ඌර මරපු විදිහටම ඔහු මරණයට පත් වෙනවා. එයින් පස්සේ මේ අවට සිටු මිනිසුන්ට ඒක කරදරයක් බවට පත් වෙනවා. එයින් පස්සේ මේ කතාව භික්ෂූන් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේට ඇවිත් කියනවා. ඉන් පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පින්වතුනි, යම් කිසි. ගිහියෙක් හෝ පැවිද්දෙක් මේ ආත්මයේදී පව් කරනවා නම් ඔහු මේ ආත්මේ ශෝකයට පත් වෙනවා. ඊළඟ ආත්මෙත් ශෝකයට පත් වෙනවා. ඉතින් පින්වතුනි, ඔබ මෙතෙක් වේලාවක් ධර්මය අසා ලබාගත්තා වූ පින් වලින් කොටසක් අපේ තම තමන්ගේ දෙමව්පියන්ටත් නිතර දෙවේලේ ආරක්ෂා කරන දෙවිවරුන්ටත් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. දේවෝ වස්ස සුකාලේන සග්ග සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මේ පිනෙන් කොටසක් මළගිය ඥාතීන්ටත් අනුමෝදන් කරමු. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. මහා සංඝරත්නය මහා සංඝරත්නය ආශිර්වාද කරනවා ඇත. ඔහොමම ගන්න. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වಣ್ಣෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. සියලු දෙනාටම තෙරුවන් සරණයි..